ඔන්න අලුතින්ම රිලීස් කරලා තියෙන සුපිරිම පවර් බැංක් එකක් තමයි මේක. මේ වගේ අතට හරියන, ඔයාගේ පොකට් එකට හරියන, ඒ වගේම ඔයා අතේ අරන් යද්දි ඔයාට මේක අතේ තියනවා කියලාවත් ෆීල් වෙන්නේ නැති වෙන විදිහට හදලා තියෙන සුපිරිම ඩිසයින් එක තමයි මේක. මේකේ අන්බොක්සිං එක ඉක්මනට බලමු. ගොටක් බජක් මොටක්. ඒක පවර් බැංක් එක. කියන්නේ ගත්තේ ඒක. හොරේ පොකට් එකේ දාන්නේ. දැක්කනේ පොකට් එකේ තියෙන එකවත් මේක තේරෙන්නේ නෑ මේ පවර් බැංක් එකේ. මිලිඇම්පියර් අවර්ස් 10,000ක් තියෙන. ඒ කියන්නේ මිලිඇම්පියර් අවර්ස් 10,000ක් තියෙන පවර් බැංක් තමයි මේක. හැබැයි මේ සයිස් එක ඔයාලට කියන්න පුළුවන් මෙච්චරක් තියෙන කියලා. ඉන්චස් 3ක්වත් උස නැති. මේ අතේ තියාගත්ත මේ පේන්නේවත් නෑ. මේ පවර් බැංක් එකේ Type A සහ Type C port දෙකම 30 watts. ගොඩක් පවර් බැංක් වල Type A Type C කියන පෝට් ඔක්කොම 30 watts support කරන්නේ නෑ. ඇයි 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 ඔව් මල්ලි. අර ලොකු පවර් බැංක් එක එච්චර මේ ස්පීඩ් අපිට පෙන්වන්නේ නෑ ඒක ෆෝන් වලින්. පොඩි සයිස් එක ඒක ස්පීඩ් එක තියෙනවද? මල්ලි 30 watt Qualcomm charger එකක් තියෙනවා. මේක පෙන්වන්න තියෙයිද? මල්ලි ගේන්න මං ගහලා පෙන්වන්න. මල්ලි ආ ෆෝන් එක ඔක්කොම අරන් එන්න මං ඉතින් ඔයාලට පෙන්වන්න. A few moments later. OnePlus Note එක නේ. Redmi 13 Pro එක නේ. Redmi 9 Pro එක. මේ මල්ලි මේ පොඩ්ඩක් ලොකු සීන් එකේ ෆෝන් නැද්ද? හයි එන්ඩ් ෆෝන් නැද්ද? හයි එන්ඩ් ෆෝන් එක හරි තප්පරයක් දෙන්නකෝ. අම්මා Note 21 එක 15 Pro Max එක. ඊට පස්සේ අපි විශ්වාස දැන් කරා. ඔයා දැන් චැලෙන්ජ් කරනවා මට. ඔව් ඔව්. මට මොකද බං මෙච්චර දිග කේබල් එක? ඒ මිනිහා ෆෝන් එක තුන්වෙනි කියලා තියෙනවා. ඔව් ඔව්. පවර් බැංක් එක සාමාන්‍ය මාකට් එකේ තියෙන ඕනම මොබයිල් ෆෝන් එකකට සපෝට් කරනවා ෆාස්ට් චාර්ජින්. එතකොට ෆාස්ට් චාර්ජින් සපෝට් කරනවා කියලා කියන්නේම මේ පවර් බැංක් එක ඇවිල්ලා ඉන්ඩස්ට්‍රි එකේ තියෙන ඕන ෆෝන් එකක් චාර්ජ් කරගන්න පුළුවන්. අයියේ. ඔව් ඔව්. මොකද්ද? ඒක නෑ නෑ මේ what ගාන මෙන්ෂන් කරලා තිබ්බොත් සමහර ෆෝන්ස් වල ඒක පෙන්නන්නේ නෑ. හොඳ ප්‍රශ්නයක්. මල්ලි මේකේ බලන්න දීලා තියෙනවා what ගාන කොච්චර රේන්ජස් වල සපෝට් කරනවද කියලා. ඒ කියන්නේ වෝල්ටේජ් ගානයි ඇම්පියර්ස් ගානයි වැඩි කරපුවම තමයි what ගාන එන්නේ. එතකොට ඒ රේන්ජ් එක වැඩි වෙනවා වැඩි වෙනවා වැඩි වෙනවා කියන්නේ ඔයාලට ඕන මොබයිල් ෆෝන් එකක් චාර්ජ් කරගන්න පුළුවන්. මං හිතන්නේ ඔයාලට මේ පවර් බැංක් ගැන ලොකු දැනුමක් ගත්තා. ඒ වගේම මං බැලුවා ඔයාලට පෙන්නුවා ලොකු ෆෝන් රේන්ජ් එකක් අපේ ඔෆිස් එකේ තියෙන හැමෝගේම ෆෝන්ස් එක අරන් ඇවිල්ලා මේ චාර්ජ් කරලා වෙන්නේ. ටකල ඒකත් දීලා එමු. නැත්නම් ලොකු ප්‍රශ්නයක් වෙයි. ඔයාලට මේ පවර් බැංක් එක දැන්ම ග්‍රැබ් කරගන්න ඕන නම් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ හරි මේ වීඩියෝ එකේ තියෙන නම්බර්ස් වලට කෝල් එකක් දෙන්න, එහෙම නැත්නම් WhatsApp message එකක් දාන්න.